මේ දවස්වල ගොඩක් අය ආර්ථික අපහසුතා ගොඩක ඉන්නේ. ඉතින් මේ ඒකින්ද ගොඩක් අය මේ දවස්වල ඔන්ලයින් මොනවද කරන්න පුළුවන් ඔන්ලයින් කරන්න පුළුවන් දේවල් ගොඩක් හොයනවා. ඉතින් මේ ගොඩක් අය හිතන් ඉන්නේ ඔන්ලයින් කරන්න පුළුවන් ඔය ට්‍රේඩ් කරන ඒවා, එතකොට ඔය ඩිසයිනින්, ඩෙවලොපින් වැඩ විතරයි කියලා. ඒ වුණාට එහෙම නැහැ. ඔයාලට ඔන්ලයින් ඔයා මොකක් හරි සබ්ජෙක්ට් එකක ඔයා ප්‍රවීණයෙක් නම් හිතන්න ඔයාලට ෆිසික්ස් පුළුවන් නම් හොඳට, ඔයාලට මැත්ස් පුළුවන් නම්, ඔයාලට අකවුන්ට්ස් පුළුවන් නම්, ඔයාලට ජියෝග්‍රැෆි පුළුවන් නම්, ඒ වගේ ඔයාලට ඕනම සබ්ජෙක්ට් එකක ඔයා ප්‍රවීණයෙක් නම්, ඔයාලට සබ්ජෙක්ට් එක හොඳට පුළුවන් නම් ඔයාලට ඔන්ලයින් ටියුටර් කෙනෙක් වෙලා ඔයාලට කියන්නේ ඔන්ලයින් සල්ලි ඔයාලට යම්කිසි ගාණක් හොයාගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නම් ඒ වැඩේ කොහොමද කරන්න කියලා. හරි, මම දැන් ඉන්නේ මේ fiverr.com වෙබ්සයිට් එකේ. ඔයාලා හිතනවා ඇති කොහොමද මේ Fiverr එකේ ඔන්ලයින් ටියුටර් කෙනෙක් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙහෙම පල්ලෙහාට ගියාම මේකේ කැටගරිස් වල බලා ගන්න පුළුවන්. මේ කැටගරිස් වල බලා ගන්න පුළුවන් මේ ලයිෆ් ස්ටයිල් කියලා කැටගරි එකක්. ඉතින් ඒ ලයිෆ් ස්ටයිල් කියන කැටගරි එකට ගියාම ඔයාලට පේනවා මෙතන ඔන්ලයින් ටියුටරින් කියලා එකක් තියෙනවා. ඉතින් ඔය ඒකට යන්න. ඉතින් ඔන්ලයින් ටියුටරින් එකට ගියාම ඔයාලට පේනවා මෙතන සෙලර්ස්ලා ගිග් දාලා මෙන්න බලන්න. දැන් මෙතන මේ සෙලර් එකේ I will help you to master speaking and writing English on Zoom. කියන්නේ මෙයා Zoom එකේ ඉංග්‍රීසි ඉගෙනන එක. යාට රිවිව් 100ක් තියෙනවා. කියන්නේ මෙතන ඩොලර් 10 ගානේ. එතකොට මෙයා මෙතනම ඩොලර් 1000කට වඩා හොයලා තියෙනවා. ඉතින් මේ බලන්න තව මෙතන සෙලර්ස්ලා ගොඩක් ඉන්නවා. දැන් අපි බලමු තව මෙතන ඉන්න සෙලර්ස්ලා කොහොමද කියලා. මේ මෙතන බලන්න මේ I will help with economic and finance tutoring. එතන එයාට රිවිව්ස් 162ක් තියෙනවා. ඒ කියන්නේ ඩොලර් 15 ගානේ අපි හදුවත් එතකොට බලන්න එයාට ඩොලර් එතකොට 3000කට වඩා එයා හොයලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ඔන්ලයින් ටියුටර් කෙනෙක් වෙලා, එහෙම නැත්නම් ඔයා මොකක් හරි ඔයා හොඳටම දන්න සබ්ජෙක්ට් එක මේ Fiverr එකේ ගිග් එකක් දාලා ඔයාලට උගන්වන්න පුළුවන්. ඉතින් ගිග් එක හදන්න කලින් හොඳට මේ ලයිෆ් ස්ටයිල් කැටගරි එකේ ටියුටරින් කියන එකේ තියෙන ගිග්ස් බලන්න, යාලා කොහොමද හදලා තියෙන්නේ කියලා බලන්න. ඊට පස්සේ ගොඩක් වෙලාවට මේකේ තියෙන මේකට ඔයාලට ගොඩක් වෙලාවට පිටරට අයට තමයි ඔයාගේ සබ්ජෙක්ට් එක උගන්වන්න දෙන්නේ. එතකොට ඉංග්‍රීසි තියෙන සාමාන්‍ය මට්ටමකට තියෙන්න ඕනි වෙයි. ඉතින් ඒක හදාගන්න. එහෙම කරොත් එහෙම ඔයාලට සමහරවිට ෆුල් ටයිම් මේකේ Fiverr එකේ උගන්වලා ඔයාලට හිතා ගන්න බැරි ඉන්කම් එකකට යන්න පුළුවන් වෙයි. ඉතින් මෙතන බලන්න මේ වගේ මේවා කින්ඩර්ගාර්ටන් ස්ටෑන්ඩර්ඩ්ස් උගන්වනවා. ඒ වගේ ඔයාලට ඕන සබ්ජෙක්ට් එකක් මේකේ දාලා උගන්වන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න මේ දවස්වල මේ අමාරු කාලේ. ඉතින් මේක මම මේ දැක්ක හින්දා ඔයාලට මේ වීඩියෝ එක හැදුවේ. ඔයාලා අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. මේ ආර්ථික මේ ප්‍රශ්නෙන් ගොඩ එන්න නම් අපිට මොනවා හරි කරන්න වෙනවා. ඉතින් ඔයාත් මේ ගිග් එකක් දාලා try කරලා බලන්න. මේකේ ගිග් හදන හැටි ඒවා මේ ඔක්කොම YouTube එකේ සිංහලෙන්ම වීඩියෝස් තියෙන ඕන තරම්. ඒවා try කරලා බලන්න. ඉතින් ওই විදිහට තමයි අද වීඩියෝ එක තව වීඩියෝ එකකින් හම්බවෙමු. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.